Hari ting, memang ada api applications dekat use kerana, ini mereka mungkin ada mulimma, padanggat ni mereka beranda kembali video yang kemudian, mereka application dekini nama gua kat tak kelawat, gua dah kelawat mereka, kau mula kerana ni kira, kita akan beri way, ane hindu wa, ani mara, mereka video yang beranda kembali, nanti gua ada kau mula mereka kerana ni kira, gua ada terungkan beri no, ini video yang mesti kembali, komen kerana depan kau mula mereka dekat kerana kira, kemudian video yang beranda kembali, belu kau mula mereka hari ini mereka kerana kira, gua ada dilihat balangan dulu. Jadi mulai mewang aplikasinya aku jadi download kerana main me remove noise from audio kena main me application ni. Jadi mereka link kat mang comment section ni dah tino. Ilang kerana application ni link kat mang comment section ni dah lalu tian. Jadi mulai mewang aplikasi ni download kerana mereka normal itu open kerana. Jadi open kerana di paling bawah tengah permission ni dia lakukan allow kerana dua ni. Ini dia lakukan allow kerana. Jadi member mau kamu gotit deal lah. Mana macam choose method kira no. Macam na mana AI based kira ni kira. Touch kerjaan mana recommended kira ni kira. Jadi anih tiba tu ada try kalau bantu orang mungkin orang mana recommended kira ni kira bila try kalau bantu itu sih mana macam continue kira ni kira touch kerjaan. Itu sih mana jero ada allow kerjaan deal lagi. Ini kalau kamu allow kerjaan na. Hari. Ini pasti orang mana macam ni import audio kira ni kira touch kerjaan orang audio import kerjaan bro. I think wah audio MP3 ni dia mau lagi tiga orang. Jadi mereka lazy, ikan ini noise remove kerana mereka lazy. Tapi orang itu nak buat video yang sama ini audio yang ketiga ni. Esok ada video yang mereka tu import kerana mereka lalu dilan. Jadi api ini kita pergi pada kerjaan nol ni. Annye kita wah mula mula orang file manager kita yang nol ni. File manager kita gila. Wah eh record kerjaan tu video yang wah wah kan nol ni. Ia seka tick kerjaan ini dalam. Mereka itu mau gila, mereka itu copy kiri. Ini video sahaja dekat kau ni kan ni. Mereka video ini, tawa mereka copy hehe kau ni. Ini yang kita mahu api copy kerjakan ni. Ini mereka itu copy gila. Wah, masih itu mereka gila. Wah, mereka ni awak sebab folder ni kan mereka ni select kerja. Wah, ada buat apa? Ini video ini copy kerjakan. Ini mandang. Mereka ni mau kiri kita ayat ayat kalau mereka ni folder ni create kerja mana? Mereka ni video ini mahu itu entah paste kerjakan. Jadi mandai macam ni, mang copy kerapu video ke paste kerana, jadi mereka copy kan, ikannya original video ke copy kan, deka kau ni. Hari ini pasai, apa kerana ini, mana mereka, orang mana dengan mereka MP4 kan, ikannya mereka tiket dah lapik mungkin hilang, orang macam ni detail solat kita belus, mereka orang mana ni, MP4 kelihatan macam ni balangan punoi, jadi mereka MP4 ni, kalau MP3 kerana non, jadi kau mana mereka kan. Jadi anda hendak memang copy kag tiagaan kui kan video kag original leka kui, tapi copy he kui tiagaan dek kui. Itu asal keran tini, awak memang copy kag kat video kat tini. Tur make original video kan make original video kau agi ada le record kag kui folder kui. Macam ni make tini mama dah kag kat folder kui copy kag kui dier. Ini mama kita tick kalla. Mena macam mau kini kita hilang, mena macam rename kini kita touch kerja no. Jadi itu asal apa nanti mena macam nanti no MP4 kela file type pega dot tega tiela I space notia MP4 kela tiena. Jadi itu nawar kerana tiene mena main jira, bodi daya kerana tiene mena main jira 4 kini kita clear kerla, mega MP3 kini jira hada agan. Jadi mulai mati bule mihwa MP4 jira mega 4 angkala MP3 kerla kan. Itu asal apa mega okay dend. Okay, dulu nama orang tu, mana mewa ke balangan doi, warning yang aku agi dia. Ini yang kita tu okay dengen. Ini orang tu berani dem file leka, magi hara copy kerja tu video ke, MP3 ke aku dia copy la sih no. Hari, dem apa yang apa application ni kita. Ia suara kan tiada mana macam na import audio kita touch kerela, orang awasnya folder kita macam ni select kerjaan doan. Jadi macam na awak folder stick kat sini, macam na pen naik, macam na pen na ni nanti orang pulang, mana me kiri tu touch kerela, mana me pal mati na file manager kita mana me kita touch kerjaan. Ia pasi orang awasnya, eh orang calling copy kerjaan tu folder kat sini, annye ko folder ko awak na, macam ni, api
ඒ අවශ්‍ය අපේ ෆයිල් එක මෙතනට දෙනවා. ඉතින් මේ විදිහට වම් ෆෝල්ඩර් එකට ගියාට පස්සේ මගේ MP3 විදිහට අර කන්වර්ට් කරගත්ත ඔඩියෝ ක්ලිප් එක තියෙනවා. දැන් මේක වීඩියෝ ක්ලිප් එකෙන් මේ දැන් ඔඩියෝ ක්ලිප් එක. ඉතින් ඒකට මම ටික් එක දාලා මෙන්න මේ දිහාට දිනවා ඕකේ කියලා මගේ මම ඒක ඕකේ කරගන්නවා. ඊට පස්සේ මෙතනින් නේම් එක සිලෙක්ට් කරන්න දෙනවා. ඉතින් මම ඒකට නේම් එකක් දෙනවා. මෙන්න මේ දේ දෙනවා දැන්ට ඕ නේම් එකක්. ඊට පස්සේ මම මේක එන්ටර් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ප්‍රොසෙසින් එකක් බලා ගන්න පුළුවන්. මේක වාගේ ඒ ඔඩියෝ එකේ ප්‍රමාණය අනුව සහ වාගේ ෆෝන් එකේ පර්ෆෝමන්ස් අනුව තමයි මේකේ මේ ප්‍රොසෙසින් එක යන වෙලාව අඩු වෙන්නේ. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ ඔයාලා පෙන්නනවා මෙන්න මෙතන tap here to import an audio file කියලා. ඉතින් මෙන්න මේ වගේ notice out මේ ඔබටත් කියලා දෙන්න. ඊට පස්සේ මෙන්න පෙන්නනවා tap here to import an audio file කියලා. ඉතින් ඒකට ගොටිත් දෙන්න මේගොල්ලෝ මේ මොනවද කරන්න කියලා තමයි මෙතන පෙන්නන්නේ. ඉතින් මේ හැම එකටම ගොටිත් දීගෙන යන්නවා. හරි. ඊට පස්සේ ඔයාලා පෙන්නනදි මෙන්න මෙතන තියෙනවා original කියලා මෙතන තියෙනවා clean කියලා. ඉතින් මේ original උඩ ටච් කරාම ඔයාට original audio එක මොන වගේද කියලා අහගන්න පුළුවන්. ඒ වගේම මේක නවත්තලා ඔයාලා මෙන්න මේ clean කියන එක උඩ ටච් කරගත්තම ඔයාගේ noise remove වුණ audio එක බලා ගන්න පුළුවන්. ඉතින් මට මේකේ පෙන්නන්නේ දැන් නැහැ. මම ඕගලන්ට පටන් ගත්තින් වීඩියෝ එකේ කොහොමද වෙන්නේ කියලා මේක පෙන්නවා. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන output folders කියලා තියෙන මෙන්න මේක උඩ ටච් කරගන්න. මෙන්න මේ ක්ලීන් කියන උඩ ඔයාලට පොඩ්ඩක් ප්ලේ කරලා බලලා මේක කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ output folder කියන උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන ඔයා ඒ සේව් කරපු ෆයිල්ස් මෙතන ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට වෙන්නේ නැති මම කලින් දැන් මම දැන් සේව් කරේ test.2 කියන මෙන්න මේ ෆයිල් එක. හැබැයි ඔයාලට වෙන්නේ නැති මේක මෙන්න මේ විදිහට wave ෆයිල් එකක් විදිහට තමයි සේව් වෙලා තින්නේ. ඉතින් wave ෆයිල් එක කියන්නේ මොකක්ද කියනවනම් අපි දැන් install වට මතකයි MP4 එක MP3 කරා. ඒ කියන්නේ MP3 එක MP4 කරන් දී වගේ දේවල් තියෙනවා. ඉතින් MP3 MP4 කියන්නේ මේ ෆයිල් ටයිප් එක. ඉතින් ඔයාලා ෆොටෝ එකක් නම් PNG, JPG වගේ දේවල් දැකලා ඇති මේ ෆයිල් ටයිප් එක. අන්න මේ වගේ ෆයිල් ටයිප් එක තමයි මේ wave කියන්නේ. ඉතින් මේක අපිට පාවිච්චි කරගන්න බෑ. අපේ වීඩියෝ එකක ඇප් එකකට දානවා නම් අපි වීඩියෝ එඩිටින් කරන මොබයිල් ඇප් එකේ ඉම්පෝට් කරනවා නම් මෙන්න මේ ෆයිල් එක අපිට එතනට ඉම්පෝට් කරගන්න බෑ මේ ඔඩියෝ එක. ඉතින් අපි කරන්න ඕනේ මෙන්න මේ ෂෙයා බටන් එක උඩ ටච් කරලා ඔය ආයෙ මෙන්න මේ කොපී ටු ෆයිල් මැනේජර් එකේ උඩ ටච් කරලා ඔයා කැමති ෆෝල්ඩර් එකක් දෙන්න සිලෙක්ට් කළා. මම අර කලින් දුන්න ෆෝල්ඩර් එකටම මේක පේස්ට් කරගන්නවා. ඉතින් ඔයාලා වෙන්නත් දැන් මේක wave ෆයිල් එකක් විදිහට තමයි පේස්ට් උනේ. ඉතින් දැන් අපිට පුළුවන් මේක අර විදිහට MP3 කරගන්න. හරි මේ විදිහට ටච් කරලා මම මේකේ මෝ ගිහිල්ලා මෙන්න මේ රීනේම් ගිහිල්ලා මෙන්න මේ wave කියන එක කට් කරලා මෙන්න මේ ඩොට් එකට ස්පේස් තියන්නේ නැතුව මෙහෙම ස්පේස් තියන්නේ නැතුව ඩොට් එක තියෙද්දිම MP3 කියලා ටයිප් කරගන්නවා. ඩොට් එකක් තියලා තිබ්බට පස්සේ ඩොට් එක ස්පේස් තියන්න එපා. ඊට පස්සේ ඔයාලා කරන් තියෙන මේක ඕකේ දෙන්න. ඉතින් මේ විදිහට MP3 කියලා තමයි ටයිප් කරගන්න ඕනේ wave කියන එක කට් කරලා. ඊට පස්සේ මම මේ ඕකේ කරාට පස්සේ මෙහෙම දෙයක් පාවඩ බලා ගන්න පුළුවන්. ආයි ඉස්සල් වගේම ඒකත් ඕකේ කරන්. හරි. ඊට පස්සේ ඔයාලා බලන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි එඩිට් කරගත්ත ඔඩියෝ එක මේ විදිහට MP3 එකක් වුණා. හැබැයි මේක මම එඩිටින් ඇප් එකක බැලුවා දාන්න ඉම්පෝට් කරන්න පුළුවන්ද කියලා. ඉතින් එහෙම ඉම්පෝට් කරගන්න මේ ෆයිල් එක මට පෙන්නුවේ නැහැ. ඉතින් මම ඒ හින්දා කරන්නේ මෙන්න මේ විදිහට අනිත් ඇප් එක සිලෙක්ට් කරගන්නවා. ඉතින් මේක තමයි මගේ අනිත් ඇප් එක. මේක මම දැන් ඕපන් කරගන්නවා. මෙන්න මේකේ ලින්ක් එකක් මම කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ MP3 කට් එක කියන කොට ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් ඊට පස්සේ ඔයා මෙන්න මේ ඔක්කොම අර ඇප් එකක් විදිහට සාමාන්‍ය ඇලව් කරලා ආවට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ ඔඩියෝ ෆයිල් ටික බලා ගන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලා ගන්න තියෙන්නේ මෙන්න මෙතන මේ test MP3 කියන කොට ටච් කරලා ඔයාට පුළුවන් මේක ආයි එක්ස්පෝට් කරගන්න. ඉතින් මම මෙතන දැන් test.2 කියන ඔඩියෝ ක්ලිප් එක තමයි මට ඕනේ. මම ඒක උඩ ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලා බලන්න පුළුවන් මෙන්න මේ වගේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන advanced link 18 fade off ඒව දාන්න පුළුවන්. ඔඩියෝ එක මේ විදිහට අපිට කට් කරගන්න පුළුවන් අවශ්‍ය තැනකින්. මම ඒව කරන්න යන්නේ. දැන් මම මෙන්න මේ ටික් එක උඩ ටච් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා බලන්න මෙන්න මේ විදිහට ෆයිල් නේම් එකක් දෙන්න කියලා. ඒක ඔයාලට කැමති නේම් එකක් දෙන්න පුළුවන්. ඒ වගේම මෙතන ෆෝමැට් එක MP3 විදිහට හදා ගන්න. ඊට පස්සේ මෙන්න මේ කොපි කියන එක මෙතනින් මෙන්න මේ 320 CBR කියන කොට ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා ඕනනම් කැමති නම් මේ ඔඩියෝ එකේ සවුන්ඩ් එක වැඩි කරගන්න පුළුවන්.
ඒක වාට එඩිටින් ඇප් එකේ අර ඔයා වීඩියෝ එඩිට් කරන්න යන ඇප් එකට සවුන්ඩ් එක ඉම්පෝට් කරලා වාට එකකින් වැඩි කරගන්නත් පුළුවන් ඕනනම් මෙතනින් වැඩි කරගන්නත් පුළුවන් ඊට පස්සේ වාට කරන්න තියෙන්නේ මෙන්න මේක කන්වර්ට් කියලා එක ටච් කරගන්න ඉතින් ඊට පස්සේ වාට කන්වර්ට් කරාට පස්සේ මෙන්න මේ විදිහට වාගේ ඔඩියෝ ෆයිල් එක බලා ගන්න පුළුවන් ඉතින් ඒක ඔයා ෆයිල් මැනේජර් එකට ගිහිල්ලා දැන් මෙතන normal recent වලට ගිහිල්ලා බලුවොත් එතනත් ඔයාගේ ඔඩියෝ ක්ලිප් එක මෙන්න මේ විදිහට MP3ක් විදිහට බලා ගන්න පුළුවන් ඉතින් ඔය විදිහට වාර පුළුවන් ඔඩියෝ එකක් MP3 විදිහට කන්වර්ට් කරලා නොයිස් එකකට කැන්සල් කරලා හදාගන්න ඊට පස්සේ වාර පුළුවන් මෙන්න මේක ඔයාගේ අවශ්‍ය වීඩියෝ එකට ඉම්පෝට් කරලා ඒක අවශ්‍ය විදිහට වාර කට් කරගන්න ඒ විදිහට එඩිට් කරගන්න ඉතින් මේ විදිහට පුළුවන් වාර ඔඩියෝ එකේ නොයිස් එක කැන්සල් කරන්න ඔයාගේ ෆෝන් එකෙන්ම ඉතින් මෙන්න මේ වීඩියෝ එක කතා කරන් තියෙන ඔන්න ඔය තමයි වීඩියෝ හොඳයි කියලා දෙනවා අනිවාර්යෙන් ලයික් කරන්න කමෙන්ට් කරන්න මේක ඔයගෙ නොදන්න යාළුවෙක් ඉන්නවනම් අනිවාර්යෙන් එයා දැනගන්න ෂෙයා කරන්න අමතක කන්පයගෙන් පහලින් රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් ක්ලික් කරලා ඊට පැත්තේ ඉන්න බෙල් එකෙන් ක්ලික් කරොත් නැයි මේ වගේ වීඩියෝස් අර අපි ඉස්සරහටත් දාපු ගමන් බලා ගන්න පුළුවන් මේ වගේ මේ දින අපේ සෝෂල් මීඩියා මේ අත අපි ෆලෝ කරන්න අමතක කන්පය එහෙනම් අදට සමු ගන්නවා ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.